බඩුවක් වගේ. බඩුවක් වගේ. ෂිට් මට නම් එපා මේ ගිරව නම් මේක මහ එපා කරපු ගිරවේ. හරි හරි මිස් මට විනාඩියක් දෙන්නකෝ. මං ගිරව ලෑස්ති කරලා දෙන්න. මිස් පොඩ්ඩක් බලන්නකෝ අනිත් සත්තු ඉන්නවනේ. මේ ආයෙ උඹ මිනිස්සුන්ට නරක විදිහට ඔය කතා කරලා තිබ්බොත් මං උඹව ගිල්ලලා මරන්න නෑ. ඒ නෝනත් එක්ක හරියට කතා කරපන්. මේ තව ගිරවෙක් ඉන්නවා මිස් බලමුද? හරි. ආ එන්න මිස්. මේ මිස් මේ ගිරව හොඳයි. මේ ගිරව හොඳට කතා කරනවා මිස්. හරි. මිස් ඕන අහලා බලන්නකෝ මොනවා හරි. ගිරවෝ මං එක මිනිහෙක් ගෙදර එක්කගෙන ආවොත් මොන වගේද කතා කරන්නේ? සැමියා සැමියා. ඒකනේ මිස්. මං එතකොට මනුස්සයෝ දෙන්නෙක් එක්කගෙන ආවොත් මොන වගේද කතා කරන්නේ? සැමියයි මාමණ්ඩි. සැමියයි මාමණ්ඩි. එතකොට මං මිනිස්සු තුන්දෙනෙක් එක්කගෙන ආවොත් මොන වගේද කතා කරන්නේ? සැමියයි මාමණ්ඩි සහෝදරයයි. ඒකනේ මිස්. මේ ගිරව හොඳයි. මං තව ප්‍රශ්නයක් අහලා බලන්නද? ආ මිස් ආ. එතකොට මං මිනිස්සු හතර දෙනෙක් එක්කගෙන ආවොත් මොනවා කියලාද කතා කරන්නේ? අනේ මහත්තයෝ මාව ගිලලා මරපන්. මං කිව්වනේ මේකේ බඩුවක් කියලා. Music.